හරි ඉති අදත් සියල් දනාටම සුබදවසක් වේවා අයිබෝවන් කියල ප්‍රාථනා කරන්න වෙන්දවාගේම ඉති අදහම්බ එන්නෙත් අලුත් වීඩියෝ එකකි ඉති අද වීඩියෝකේදී මං මූලික වශයෙන්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයිල් සීල් සම්බන්ධව ඒකෙනුත් විශේෂයෙන්ම මේ දානදාන ඔයිල් සීල් එක ලීක් වෙන්න ඇයි කියන මූලික ගැටලුව සම්බන්ධව ඉති ඒකෙන් අදහස් වෙන්න ද අපි එන්ජින් එක හරි එන්ජින් එක මොකක් හරි ශාෆ්ටයක් කවට තියෙන ඔයිල් සීල් එකක් අපිට නිතර සාමාන්‍යෙන් මාස කීපයකට සැරයක් වගේ මාරු කරන්න සිද්ධ වෙනවා මොකද නැත්තන් ඒ ඔයිල් සීල් එක ලීක්කන්න පටන් ගන්න ඉතින් මෙන්න මේකට හේතුව මොකක්ද සහ මේ වගේ වෙලාගෙති මොනවගේ දෙයක්ද කරන්න පුළුවන් කියන දේ තමයි අද වීඩියෝකේදී මූලික වශයෙන්ම මං කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉතින් මගේ නම අචිත බෝධක මම මෝටරත ඉංජිනරු විද්‍යා පිළිබඳ උපාධිධාරියයි ඉති මේ වෙනට ම වර්ක්ෂොප්යක් කරන යනවා පල්ල ඩිස්ක්‍රපෂන් එක තිනවා මගේ සෝෂල් මීඩිය ලින් සෝගලන්ට කිල්ලව ෆලෝ කරන්න පුළුවන් විශේෂම මගේ පර්සනල් ප්‍රොෆයිල් එක සහ ගරාච් 97 ෆස්බුක් පේජ් එක ඒත් එක්කම මේ වීඩියෝ බලන්න ඔයා රත්නපුර ප්‍රදේශය අවට ඉන්න කෙනෙක් නං සාහිතනින් පිට ඉන්න කෙනෙ කර ගමන්න යම් කිසි අලුත් වැඩියාවක් සඳහා ගැන මෝට සයිකල් සහ රතවාහනවල මොට රතවාහනවල යම් කිසි අලුත් වැඩියාවක් කරගැනීම සඳහා මාව සම්බන්ධ කරගන්න අවශ්‍යනං පල ඩිස්ක්‍රපෂන් එක තියෙනවා මගේ කටක් ඩීල සහ වර්ක්ෂප් ලොකේෂන් එක ඒවා හරහා මාව සම්බන්ධ කරගැනීමේ හැකියාව තියෙනවා ඉතිං දැන් අපියන් අද අපේ වීඩියෝ එකට ඉතින් අද මූලික වශයෙන්ම කතා කරන්න ඔයිල්සිල් සම්බන්ධව ඉතිං මූලික වශයෙන්ම ඔයිල් සීල් එකක් කියලා කියන්නේ යම් කිසි රේකීය චලිතයක හෝ බ්‍රමණ චලිතයක යෙදෙන යම් කිසි ශාෆ්ට එක ඒ ශාෆ්ට එක ක්‍රියාත්මක වෙන්නේ ඔයිල් සහිත පරිසරය ගනන් එකන්නේ එකන්නේ අපිතුම ඔයිල් ගැලරියක් වගේ කියලා ඔයිල් ගැලරියක් ඔයිල් සම්ප එකක් වගේ මේ ඔයිල් ආශ්‍රිත පරිසරක නම් මේ ශාෆ්ට එක ක්‍රියාත්මක වෙන්නේ මේ චලනය වන පෘෂ්ඨය හරහා මූලික වශයෙන්ම ඒ අදාළ ඔයිල් සම්පකේ හෝ ඔයිල් ගැලරීගේ හෝ තියෙන ඔයිල් පිටතට කාන්දුවන එක වලක්වන එක තමයි මූලික වශයෙන්ම ඔයිල් සිල් හැකින් සිද්ධ කරන්නේ ඉති මූලික වශයෙන්ම දැන් මේවා ඔයිල් සීල් කියලා හඳුන්වන්නේ මේ ඔයිල් සීල් ප්‍රධාන වශයෙන් භාවිතා කරන්නේ ගැන ඔයිල් ආශ්‍රිත පරිසරයක වනාට ප්‍රධාන වශයෙන්ම වෙනත් ගැන ඕනම වර්ගයක ද්‍රවයක් සඳහා මේ ඔයිල් සීල් භාවිතා කරන්න පුළා විශේෂෙන්ම ගත්තොත් දැන් ඔය වතුරු පොම්පවල එහෙමෙන වෝට සීල් වගේ දේවල් ඉතින් වෝට සීල් එකකින් කරන්නෙත් ඔයිල් සීල් එකෙන් කරනම කාර්යම තමයි ඉතින් ඒ දෙකේ එහෙම ලොකු වෙනසක් ඇත්තම නෑ දැන් අපි උදාහරණයක් හැටියට එන්ජින් එකක් ගත්තොත් වාහනයක ඒ එන්ජින් එකේ එන්ජින් හෙඩ් එකේ තියෙන වෑල් ගත්තොත් මේ වෑල් වල තියෙනවා වෑල් ඔයිල් සීල් මේවට කියන වෑල් ස්ටෙම් සීල්ස් කියලා එතකොට හුඟක් අය මේකට හඳුන්වන්නේ වෑල් රබර් කියලා එතකොට දැන් මේ වෑල් ඔයිල් සීල් එකක් ගත්තොත් වෑල් ස්ටෙම් සීල් එකක් ගත්තොත් ඒ වෑල් ස්ටෙම් සීල් එක උඩ වෑල් එක ගමන් කරන්නේ මෙන්න මේ වගේ සරල රේඛීය චලිතයක් එතකොට ඒ වාහනේ අපි ක්‍රෑන්ක් ශාෆ්ට් එක ගත්තොත් ක්‍රෑන්ක් ශාෆ්ට් එකේ තියෙන ඔයිල් සීල් එක මත මේ ක්‍රෑන්ක් ශාෆ්ට් එක ක්‍රියාත්මක වෙන්නේ භ්‍රමණ චලිතය කියන වෘත්තාකාර චලිතයක. ඉතින් දැන් ඕනට පේනවා ඇති එකම එන්ජින් එකක මේ කියන්නේ රේඛීය චලිතය සහ රේඛීය චලිතය සහ භ්‍රමණ චලිතය දෙන ශාෆ්ට් දෙකකට වෙන වෙනම ඔයිල් සීල් භාවිතා කරලා තිනවා මේ ශාෆ්ට් වල මේ චලනය වන පෘෂ්ඨ හරහා ඔයිල් කාන්දුවීම වළක්වීම සඳහා. ඉතින් දැන් මේ තියෙන්නේ ඒ වගේ ඔයිල් සීල් එකක් මේක ටික ප්‍රමාණයෙන් විශාල ඔයිල් සීල් එකක් දැන් මේ වගේ විවිධ ප්‍රමාණයේ විවිධ හැඩවලින් තියෙන විවිධ හැඩවලින් කියන්නේ මේ වගේ ප්‍රධාන වශයෙන් වෘත්තාකාර හැඩයේ තියෙන විවිධ ප්‍රමාණ වලින් යුක්ත කියන්නේ විවිධ සයිසස් වලින් යුක්ත ඔයිල් සීල් එනවා. ඉතින් මේ ඔයිල් සීල් එක ගත්තොත් මෙතන මේකේ නම්බර් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ නම්බර් එකෙන් තමයි ප්‍රධාන වශයෙන්ම මේ ඔයිල් සීල් එකේ ප්‍රමාණය තීරණය කරන්නේ. දැන් මේකේ ගත්තොත් මේක 3552 කියන සයිස් එකේ ඔයිල් සීල් එකක්. ඉතින් ඔයිල් සීල් එක ගත්තට පස්සේ මේ ඔයිල් සීල් එකේ මෙතන පිටතින් අපිට බලා ගන්න පුළුවන් මේකේ අවුටර් රින් එක ඔයිල් සීල් එකේ. ඊට පස්සේ මෙතන ඇතුලේ තියෙනවා ඉනර් රින් එක.
ඉතින් මේ අවුටර් රින් එකෙන් තමයි මේ ඔයිල් සීල් එක මූලික වශයෙන්ම ඒ අදාළ අපි මේ ඔයිල් සීල් එක භාවිතා කරන උපකරණයේ හවුසින් එකට මේ ඔයිල් සීල් එක හිර කරගන්නේ මෙන්න මේ අවුටර් රින් එකෙන්. ඉතින් මේ අවුටර් රින් එක ඇතුලේ මේක ඇතුලේ තියෙන්නේ මේක කියන්නේ ලෝහමය කොටසක් තමයි මේ ඇතුලේ තියෙන්නේ. ඊට උඩින් තමයි මේ රබර් එක තියෙන්නේ. ඉතින් මේක හොඳට හවුසින් එකට හිර වෙනවා. මේක අපි හවුසින් එකට තද කරාට පස්සේ. එතකොට මේ ඇතුලේ තියෙන ඉනර් රින් එක මත තමයි ඒ අදාළ ශාෆ්ට් එක චලනය වෙන්නේ. මූලික වශයෙන්ම ගත්තොත් මෙන්න මේ පෘෂ්ඨය මගින් තමයි ඒ චලනය වන පෘෂ්ඨය හරහා ඔයිල් කාන්දුවන එක වලක්ව ගන්නේ මෙන්න මේ ඇතුළ තින මෙන්න පෘෂ්ඨය මගී. ඊට අමතරව දැන් මේ ඔයිල් සිල්ල එක තින මේ වටේ අවුටරින්න ගත්තොත් අවුටරින්නගෙන් තමයි ඒ හවසින්න එකෙන හවසින්න එකෙන් ඔයිල් කාන්දුවන එක වලක්ව ගන්නේ මෙන්න මේ අවුටරින්නගේ. ඉතින් ඊට අමතරව දැම් මේ ඔයිල් සිල්ල එක මේ ඉනරිං එක මේ පිටි පස්සේ ඔගොල්ලන්ට බලාගන්න පුළුවන් මෙන්න මේ වගේ ස්ප්‍රීන් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ස්ප්‍රීන් එක තියෙන්නේ මෙන්න මේ ඉනර් රින් එක ඇතුලේ. ඉතින් මේ ඉනර් රින් එක ඇතුලේ තියෙන මෙන්න මේ ස්ප්‍රීන් එකෙන් තමයි මූලික වශයෙන්ම මෙන්න මේ ඉනර් රින් එක දැන් මේ කාලයක් තිස්සේ මේ ඔයිල් සීල් එක භාවිතා කරනකොට මේ ඇතුලේ මේ ශාෆ්ට් එක දිගින් දිගටම භ්‍රමණය වෙනකොට මේ ඔයිල් සීල් එක ගෙවීමකට ලක් වෙනවා. ඉතින් අන්නේ ගෙවෙන එක ඒ ගෙවෙන ප්‍රමාණයත් එක්ක මේ ඉනර් රින් එක ශාෆ්ට් එකට තද කරගන්නේ මෙන්න මේ ස්ප්‍රින් එක. ඉතින් දැන් සමහර වෙලාවල් තියෙනවා මේ වගේ ඔයිල් සීල් එකක් අපි මේ ශාෆ්ට් එකට දානකොට සමහර අයගේ ඇති මෙන්න මේ ස්ප්‍රින් එක පනිනවා. ඉතින් මේ ස්ප්‍රින් එක පැන්නට පස්සේ මේ ඔයිල් සීල් එක සාමාන්‍යයෙන් මුල් කාලේ වෙනකොට මුල් කාලේදී ගැටලුවක් නැතුව පාවිච්චි ගන්න පුළුවන්. නමුත් ක්‍රමක්‍රමයෙන් මෙන්න මේ ඉනර් රින් එක ගෙවෙනකොට ඒ ගෙවෙන ප්‍රමාණයකට සාපේක්ෂව මේක තද කරගන්න හැකියාවක් නැති වෙනවා මේ ස්ප්‍රින් එක නැති හින්දා. ඉතින් ඒක හින්දා ඔයිල් සීල් එක අලුතෙන් දාලා ටික කාලයක් යනකොට මෙතනින් ඔයිල් ලීක් වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒක මේ ඔයිල් ලීක් වෙන එක්තරා මූලික හේතුවක් හුඟක් අය එච්චර අවධානයක් යොමු නොකරන. ඉතින් දැන් තමයි අද අපි මේ වීඩියෝ එකේ කතා කරන මූලික මාතෘකාවට එන්නේ. ඒ තමයි මේ ඔයිල් සීල් එකක්, ඒ කියන්නේ විශේෂයෙන්ම ගත්තොත් දාන ඔයිල් සීල් එක ලීක් වෙන්නේ ඇයි කියන කාරණේ සම්බන්ධව තමයි දැන් අපි කතා කරන්න යන්නේ. ඉතින් දැන් මම කලින් කතා කරා දැන් මේ වගේ ඔයිල් සීල් එකක් ගත්තට පස්සේ මේ ඔයිල් සීල් එකේ මේ ඉනර් රින් එක ඇතුලේ තමයි ඒ අදාළ ශාෆ්ට් එක චලනය වෙන්නේ. එතකොට දැන් මේ තියෙන්නේ මේ ඔයිල් සීල් එක කියන්නේ තනිකරම රබර් වලින් හදපු එක්තරා උපාංගයක්. එතකොට දැන් මේ රබර් පෘෂ්ඨය මගින් මේ අදාළ ලෝහය නිසියා එකනේ මේ ලෝහය දැන් මේ ලෝහයක්නේ මේ රබර් පෘෂ්ඨය මත චලනය වෙන්නේ. එතකොට මේ පෘෂ්ඨ දෙක මේ රබර් එක කල් පවතින්න නම් මේ ලෝහ පෘෂ්ඨය ඉතාමත්ම සුමට පෘෂ්ඨයක් බවට පත්වෙලා තියෙන්න ඕනි මේ ඔයිල් සීල් එක සෑහෙන කාලයක් භාවිතා කරගන්න පුළුවන් වෙන්න නම්. නමුත් යම්කිසි හේතුවක් නිසා මේ ඉතාමත්ම සුමටව තිබිය යුතු පෘෂ්ඨය යම්කිසි හේතුවක් නිසා හානි වෙලා මේ පෘෂ්ඨය මත යම්කිසි කඩතොලුවක් හටගත්තොත් ඒ කඩතොලුව නිසා මේ සුමට පෘෂ්ඨයේ එක්තරා තියුණු ස්ථානයක් හටගන්නවා. එතකොට ඒ තියුණු ස්ථානය නිසා මේ ඔයිල් සීල් එක කැපෙන්න පටන් ගන්නවා ඇතුලේ ක්‍රමක්‍රමයෙන්. ඉතින් ඒක හරියට නිකන් අපි අර කියන්නේ මේ රබර් එකක් ඇතුළට නිකන් අර පිහිතලයක් දාලා කරකවනවා වගේ වැඩක් තමයි මේ වගේ පොඩි කඩතොලුවක් එනවා කියන එක. මොකද දැන් අපි හිතමුකෝ මොකක් හරි කියන්නේ එක්කෝ අවුරු හරි ඉස්කුරුප්පුණියක් දාලා හරි එහෙම නැත්නම් අඬුවකින් අල්ලලා හරි මොකක් හරි වෙලා මේ ඊ타මත්ම සුමටව තියෙන්න ඕනි පෘෂ්ඨයේ කඩතොලු ඇවිල්ලා හානි වෙනවා. ඉතින් ඒ වගේ හානි වුණොත් ඒ හානි වෙන තැන ඇති වෙනවා අපිට ඇහැට නොපෙනෙන ඉතාමත්ම තියුණු ස්ථානයක්. ඉතින් ඒ තියුණු ස්ථානයක් මේ වගේ ඉතාමත්ම මේ සුමට ශක්තිමත් භාවයකින් අඩු රබර් පෘෂ්ඨයක් මත චලනය වෙනකොට ඉතින් ඒකට මේ පෘෂ්ඨය කැපෙන්න පටන් ගන්නවා. ඉතින් ඒ කැපීම නිසා තමයි ප්‍රධාන වශයෙන්ම මේ දාන ඔයිල් සීල් එක ලීක් වෙන්නේ.
ඉතින් ඒ වගේ වෙලාවකදී අපිට සිද්ධ වෙනවා මේ ඔයිල් සීල් එක වැටෙන තැන ශාෆ්ට් එක ඒක ගලවලා අරගෙන නැවතත් රීසර්ෆේස් කරලා අලුතෙන් හදලා ඒ අහපෝ ඔයිල් ලීක් වෙන්නේ නැති තත්ත්වයට පත් කරලා මේ ඔයිල් සීල් එක අහපෝ අලුතෙන් යොදන්න. එහෙම නැති වුණොත් ඒ ඔයිල් සීල් එක කොච්චර හරි අපිට රිප්ලේස් කරන්න වෙනවා. මොකද ටික කාලයක් යනකොට ආයි ඔයිල් ලීක් වෙන්න පටන් ගන්නවා. ඉතින් දැන් අපි බලමු එන්නේ වගේ ශාෆ්ට් එකක් සහ ඒ වගේ ශාෆ්ට් එකක් මොන විදිහටද හැදුවේ කියන එක සම්බන්ධව කෙටි වීඩියෝ එකක් භාවිතා කරලා. දැන් මේ තියෙන්නේ ඒ වගේ ඩැමේජ් වෙච්ච ක්‍රෑන්ක් ශාෆ්ට් එකක්. ඉතින් මේ ක්‍රෑන්ක් ශාෆ්ට් එකේ මෙන්න මෙතෙන්ට තමයි ඔයිල් සීල් එක වැටෙන්නේ. ඒවල පේනද මේ මැදිලා තියෙනවා මේ හරිය තමයි ඔයිල් සීල් එක තියෙන්නේ. දැන් මේ මෙතන වටේට මේක කැම් එකකට පේන්නේ නැති වෙයි. කැම් එකට පේන්නේ නැති වුණාට මේ වටේටම ඩැමේජස් තියෙනවා දිගටම. එතකොට ඒ ඩැමේජස් වලට සිද්ධ වෙන්නේ ක්‍රෑන්ක් ශාෆ්ට් එක ඔයිල් සීල් එක ඩැමේජ් වෙන එක. ඉතින් ඔයිල් සීල් එක ඩැමේජ් වෙනකොට නිතරම එතනින් ඔයිල් ලීක් වෙන්න පටන් ගන්නවා. දැන් මේ තියෙන්නේ රීබිල්ඩ් එකක් කරගෙන යන එන්ජින් එකක්. එතකොට මෙතන ඔයගොල්ලන්ට පේනවාද මේ ක්‍රෑන්ක් ශාෆ්ට් එක මෙතන අපි රීබිල්ඩ් කරලා තියෙන්නේ. එතකොට මෙතන ඔයිල් සීල් එක වැටෙන්න වෙන්න මේ හරියින් වගේ. එතකොට මේ දිගටම මේකේ තිබුණා ග්‍රූ එකක් කැපිලා. ඒ කියන්නේ මේ ක්‍රෑන්ක් ශාෆ්ට් එක මලකඩ කාලා ඒ මලකඩ ටික අයින් වෙනකොට මෙතන ග්‍රූ එකක් හැදෙනවා. ඉතින් මේ ග්‍රූ එක ඒ කියන්නේ ඔයිල් සීල් මේ ග්‍රූ එක උඩ තමයි ඔයිල් සීල් එක තියෙන්නේ. එතකොට මේක කැරගෙනකොට ඒ ග්‍රූ එකේ තියෙන ෂාප් එජස් වලට ඔයිල් සීල් එක කැපිලා ඒ ඔයිල් සීල් එක අපොහොසත් වෙනවා මේ ක්‍රෑන්ක් ශාෆ්ට් එක සහ ඔයිල් සීල් එක අතර නිසියාකාර සීල් එකක් පවත්ව ගන්න. අන්න එතකොට තමයි මෙතනින් එළියට ලීක් වෙන්න පටන් ගන්නේ. දැන් අපි මෙතන කරලා තියෙන්නේ මේ ක්‍රෑන්ක් ශාෆ්ට් එක වෙල්ඩින් කරලා පුරවලා ලේත් එකේ ගාලා මෙතන අහපෝ ෆේස් කරලා තියෙන්නේ සර්ෆේස් එක හරියට එන විදියට. ඉතින් දැන් ඔයගොල්ලෝ දකින්න නැති කොහොමද මේ වගේ නිතරම ඔයිල් සීල් එකක් කියන පෘෂ්ඨයක් එම විශේෂයෙන්ම ගත්තොත් ශාෆ්ට් එකක් කොහොමද අහපෝ හැදුවේ කියන කාරණය සම්බන්ධව. ඉතින් මේ වගේ ශාෆ්ට් එකක් ගත්තොත් ඒක අහපෝ ඒ කඩතුරුව තියෙන තැන අපිට පුරෝලා ඒක එතකොට ලේත් කරලා අහපෝ ඒ ෆේස් ඒ පෘෂ්ඨය රීසර්ෆේස් කරලා අහපව් අර තිබිච්ච සුමට භාවයටම ගන්න වෙනවා. නැවතත් එතෙන්ට ඔයිල් සීල් එකක් දාන්න පුළුවන් මට්ටමකට ඒ ශාෆ්ට් එක ගන්නවා නම්. ඉතින් මූලික වශයෙන්ම මෙතෙන්දි සිද්ධ වෙන්නේ මුලින්ම ඒ කඩතුරුව අපි වෙල්ඩින් කරලා පුරවනවා. වෙල්ඩින් කරලා පුරවලා ඒ සිද්ධ වෙලා තියෙන කඩතුළු ටික මුලින්ම වහගන්නවා. ඉතින් ඒ කියන්නේ යම්කිසි ඒ කියන්නේ එතනින් මැටීරියල් එකක් ඉවත් වෙලා හින්දානේ එතන ඒ කඩතුළුවක් ඇති වෙලා තියෙන්නේ. ඉතින් මුලින්ම කරන අපි ඒ ගියපු ඒ මැටීරියල් එක ඉවත් වෙච්ච ප්‍රමාණයට හරියන්න මැටීරියල් එක පුරවලා ඒ කඩතොළුව වහනවා. වහලා ඊට පස්සේ ලේත් එක ගාලා ඒ පෘෂ්ඨය නැවතත් මට්ටම් කරලා ආපහු පොලිෂ් කරලා සුමට භාවයට පත් කරනවා. ආයෙ එතෙන්ට ඔයිල් සීල් එකක් යොදන්න පුළුවන් වෙන මට්ටමට ඒ පෘෂ්ඨය අර ගැනීම සඳහා. ඉතින් අදම මූලික වශයෙන් කතා කරේ ඔයිල් සීල් සම්බන්ධව. ඒකනොත් විශේෂයෙන්ම ඔයිල් සීල් මේ නිතර ලීක් වෙන්නේ ඇයි කියන කාරණය සම්බන්ධව. ඉතින් මේ ගැන ඕගොල්ලෝ කලින් මොනවද දැනන් හිටියේ කියන එක ගැන පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඉදිරියේදී මේ channel එකෙන් බලන්න අවශ්‍ය කරන දේවල් ගැනත් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඒත් එකම නැවතත් මතක් කරනවා පල්ල ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මගේ social media links ඕගොල්ලන්ට ඒවා follow කරන්න පුළුවන්. ඉතින් එහෙනම් අහපා අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් සියලු දෙනාට සුබ දවසක්. ආයුබෝවන්. ජය වේවා.